ලෝකවාසී බෞද්ධ ජනතාව ජීවමාන බුදුන්සේ සලකා වන්දනාමාන කරන ශ්‍රී දන්තධාතුන් වහන්සේ සෑසියෙන් දැක බලා ගැනීමට ලැබෙන්නේ දශකයකට පමණ වරක්ය. මෙරට අවසන් වරට දළදා දැක්මක් සිදු කර තිබෙන්නේ 2009 වසරේදී. 2025 වසරේදී නැවතත් ලෝකවාසී බෞද්ධ ජනතාවට දළදා වහන්සේ දැක බලා ගැනීමට වාසනාව උදා වී තිබෙනවා. මෙම ප්‍රදර්ශනය සිදු කිරීමට ජනාධිපතිතුමන් සහ මල්වතු වස්කිරි උභය මහා විහාරීය මහා නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේලාගේත් ඒ වගේම දිය වඩන නිලමතුමාගේත් එකඟතාවය අවශ්‍යයි. මේ වන විට ඒ අයගේ එකඟතාවය මත ලෝකවාසී ජනතාවට දළදා වහන්සේ දැක බලා ගැනීමට අවකාශය සැලසී තිබෙනවා. අතීතයේ සිට රාජ්‍යත්වයේ සංකේතයේසේ සලකමින් රජවරු දළදා වහන්සේ උදෙසා පූජෝපහාර දැක්වූ බවත් දළදා ප්‍රදර්ශනයක් පවත්වන්නට යන බව අසන්නට ලැබීමම බෞද්ධ ජනතාවට සතුට ගෙන දෙන කරුණක්. දළදා වහන්සේ උදෙසා වැඳුම් පිදුම් කළත් උන්වහන්සේ සියසින් දැක බලා ගැනීමට ලැබීම බෞද්ධයන් සලකන්නේ අපමණ භාග්‍යයක්. බුද්ධ පරිනිර්වාණයෙන් පසු දළදා වහන්සේගේ හිමිකාරීත්වය ලබා ගැනීම සඳහා සෑම රජවරයෙකුම බලවත්සේ උනන්දු වීම නිසා ප්‍රාදේශීය නායකයන් අතර යුද්ධ පවා ඇති වූ බව ඉතිහාසයේ සඳහන්. ගුහසීව රජුගේ බෑනාවරුන් දෙදෙනෙකුද දළදා වහන්සේ අත්කර ගැනීම සඳහා ගුහසීව රජු හා යුද වැදීමට තරම් මෙය බලවත් විය. දළදා වහන්සේ ලබා ගැනීම පිණිස තමන්ට එදිරිව සටන් කරන රජවරුන් බලවත් බව ක්‍රමයෙන් වටහාගත් ගුහසීව රජු තමන් සටනින් පරාජය වුවහොත් වහා දළදාව රැගෙන සිංහල ද්වීපයට යාම යෝග්‍ය බව දියණිය වූ හේමමාලාවන්ට හා බෑණනුවන් වූ දන්ත කුමරුට දැනුම් දුන්නා. ගුහසීව රජු සටනින් පරාජයට පත්ම රජුගේ නියමය පරිදි දළදාව රැගෙන හේමමාලා කුමරිය හා දන්ත කුමරු බ්‍රාහ්මණ වේශයක් මවාගෙන ලක්දිවට පැමිණීමට පිටත් වුණා. මෙම ගමන අතරමඟ ගිමන් හරණු පිණිස දළදා වහන්සේ සහිත කරඬුව ගංයූරේ වැලිදාගැබක තැන්පත් කොට ඒ අසල වූ රුක් සෙවණක නින්දට වැටුණා. ගංයූරේ තිබූ වැලිදාගැබෙන් සුදු බුදු රැස් විහිදෙනු දුටු රහතන් වහන්සේ නමක් හේමමාලා හා දන්ත යන යුවතීපතින්ගෙන් කරුණු විමසා ලක්දිවට යන ගමන අතරතුර කිසියම් දුෂ්කරතාවක් ඇතිවහොත් තමන් සිහිපත් කරන්නයි දන්වා නික්ම ගියා. ඒ මොහොතේ එහි පැමිණි පාණ්ඩුබාර නම් නාගයෙක් දළදා වහන්සේ වැඩහිඳි කරඬුව ගිල දමා නාග භවනට පලා ගියා. රහතන් වහන්සේගේ වදන් සිහිකොට තමන්ට පිහිටවන්නයි හේමමාලා හා දන්ත කුමරු ඉල්ලා සිටි අවස්ථාවේ යලිත් ඔවුන්ට දළදාව තැන්පත් කළ කරඬුව ලැබී තිබුණා. සමුදුර මැද්දේ දිව්‍ය නාගයන් පොද පූජා පවත්වමින් ගමනට බාධා කරන විට රහත් තෙර නම ගුරුළු වෙස් මවාගෙන නාගයන් පලවා හැර නිරුප්‍රද්දිතව ඔවුනට ලංකාවට පැමිණීමට කටයුතු සැලැස්සුවා. මෙලෙස බලවත් වූ දුෂ්කරතා මාධ්‍යයේ සමුදුරු තරණය කොට ලක්දිවට පැමිණි මෙම යුවතිපති දෙපළ එවකට ලක්දිව අනුරාධපුරය අගනුවර කර ගනිමින් රජ කළ කීර්ති ශ්‍රී මේඝවර්ණ රජුට දළදා වහන්සේ බාර දුන්නා. දාඨා ධාතුන් වහන්සේ ශ්වේත වර්ණයෙන් බැබළුණු බව අසා දැන තිබූ රජු මේ තරමක් දුඹුරු පැහැයෙන් යුක්තව පැවතීම නිසා සර්වඥයන් වහන්සේගේ ශ්‍රී මුඛයෙහි ඌයේ නියම දංෂ්ඨා ධාතුව දැයි සැක පහල කර ගන්නට වුණා. රජු එසේ සිතත්ම දළදා වහන්සේ ප්‍රාතිහාර්ය පාමින් අහස ඉහළට ඇදී ගොස් සුදු බුදු රැස් විහිදුවන්නට පටන් ගත්තා. එසනින් සැක දුරු කරගත් මේඝවර්ණ රජු සිංහාසනයේ සුවඳ පැනින් දෝවණය කර මහඟු ඇතිරිලා එලා සුදු නෙළුමින් සරසා ඒ මත දළදා වහන්සේ තැන්පත් කොට ගෞරව දැක්වුවා. පටපිලි සිය ගණනකින් වැසූ කල්හි ඒ සියල්ල තුලින් මතු වූ දළදා වහන්සේ සුදු බුදු රැස් විහිදුවමින් යලිත් ප්‍රාතිහාර්ය පාන්නට වුණා. ඉන් තවත් පැහැදීමට පත් රජු දේවානම් පියතිස්ස රජ දවස කළ ධම්මචක්කගේ නම් මහා ප්‍රාසාදයේ දළදාව තැන්පත් කර වූයේ දෝතින් වැඩමවාගෙන පැමිණිය. ඉනික්බිතිව රාජ්‍යත්වයේ සංකේතයේ බවට දළදා වහන්සේ පත්කොට භික්ෂූන් වහන්සේ සම්බන්ධ කර ගනිමින් දළදා වහන්සේට පුද පූජා පවත්වන්නට යෙදුණා. එතැන් පටන් සෑම රජ කෙනෙක්ම ස්වකීය මාලිගාවේම තබමින් පුද පූජා පෙළහර පවත්වමින් බුද්ධෝපස්ථානය කළ ආකාරය ඓතිහාසික තොරතුරුවල සඳහන්. පසුකාලීනව මෙරට රාජධානී අනුරාධපුරයෙන් පොළොන්නරුවට මාරුවීමත් සමග රාජ්‍යයට උරුමකාංකී රාජකීයයන් අතර අරගල ඇතිවන්නට වුණා.
මෙම අවස්ථාවේ මහා බරණ රජුගේ මෑණියන් වූ සුගලා දේවිය දළදාව දකුණු පළාතට ගෙන ගොස් ආරක්ෂා කළා. මහා පරාක්‍රමබාහු රජු සියලු සතුරු බලමුළු පරාජය කර රට එක්සේසත් කළ කල්හි රාජ්‍යත්වයේ සම්පූර්ණ වන්නේ දළදාව ලබාගත හොත් පමණක් යයි තීරණය කොට සුගලා දේවිය සටනින් පරදා දළදාව හිමි කරගත්තා. අනතුරුව දකුණේ සිට මහා පෙරහරකින් දළදා වහන්සේ පොළොන්නරුව රාජධානිය වෙත වැඩම කරවීමට රජු කටයුතු කර තිබේ. මෙම ගමන අතරතුර මහා අකාල මේඝයක් කඩා වැටෙන්නට විය. තමා කරන්නේ මහා පින්කමක් යයි සිතූ රජු එය මෙනෙහි කරමින් සත්‍යක්‍රියාවක නිරත වූවා. එකල පෙරහර මගහැර සිසු ප්‍රදේශවලට පමණක් බලපාන අයුරින් අකාල මේඝයේ ක්‍රියාත්මක වූවා. අවට ගංගා ඇලදොල ජලයෙන් පිරී ගියා. දළදාව පොළොන්නරුවට වැඩම කරන අතරතුර වූ මෙම සිදුවීමෙන් දළදා වහන්සේ කෙරෙහි රජු තුල වූ ගෞරවය තවත් වැඩි වන්නට වුණා. වික්‍රමබාහු රජුගෙන් පසු රාජ්‍යත්වයට පත් දෙවන කොට රජකමට පත් වුණා. සිය සහෝදර ගුවණෙක බාහු කුමරුන් යුව රජකමට පත් කර ත්‍රිවිඩයන් සමග සටනට යන්නට මත්තෙන් දළදා වහන්සේ උදෙසා පූජාවක් පැවැත්විය යුතුයයි තීරණය කළ රජු දළදා වහන්සේත් පාත්‍ර ධාතුන් වහන්සේලාත් බෙලිගලින් දඹදෙනියට වැඩම කරවුවා. දළදා වහන්සේ වඩා හිඳුවීම පිණිස රමණීය ආසනයක්ද උන්වහන්සේ රැඳවීම සඳහා මහා මාණික්‍යයකින් ආධාරකයක්ද කර වූ රජු එය තැන්පත් කරනු පිණිස මහා මාණික්‍යමය කරඬුවක්ද තනවා තිබේ. එහි දන්ත ධාතුන් වහන්සේ තැන්පත් කිරීමට ප්‍රථම මහා සංඝරත්නයේ ඉදිරියේ සත්‍යක්‍රියාවක් කළ රජු දළදා වහන්සේ මාහට ප්‍රාතිහාර්යයක් දක්වන්නේ නම් මැනවයි ආයාචනයක් කළේය. රජු සත්‍යක්‍රියාව අවසන් කරත්ම දළදා වහන්සේ රජුගේ අතින් අහසට නැගී දසතේ කාලෝක කරමින් සර්වඥ රූපය මවා යලි රජු දෝතටම වැඩිය. රැස්ව සිටි ජනතාව සාදුකාර නගද්දී රජු ඔටුන්න සමග සිව්සැට අබරණ හැරපියා දළදා වහන්සේට පූජා කොට ධාතුන් වහන්සේ කරඬුව තුල තැන්පත් කළේය. එතැන් පටන් සද්දිනක් අකණ්ඩව දළදා වහන්සේ උදෙසා මහත් වූ පූජෝපහාර දැක්වූ බව ඉතිහාසයේ සඳහන්. දඹදෙනියේ රජ කළ දෙවන පණ්ඩිත පරාක්‍රමබාහු රජු දවස දීර්ඝකාලීන නියගයක් හේතුවෙන් රටවැසියෝ මහත්සේ පීඩාවට පත් වූවා. භෝග වගාවන් පාළුවට ගොස් ජනතාව දැඩි අසරණ තත්වයට පත්ව සිටියදී රජු දළදා වහන්සේ පෙරහරින් වැඩමවා වැසී වසී සත්‍යක්‍රියා කළේය. එවිට මහා වැසි අද වැටි භවභෝග සරු වී රට ශාස්ත්‍රීකත්වයට පත්විය. මෙලෙස ශ්‍රී දළදා වහන්සේ රාජ්‍යත්වයෙන් සංකේතයේ බවට පත්ව රාජධානියෙන් රාජධානියට වැඩම කරවීමට රජවරු පියවර ගත්හ. සිංහලයේ අවසන් රාජධානිය වූ කන්ද උඩරට රාජධානියේ රජගල කීර්ති ශ්‍රී රාජසිංහ රජු දළදා වහන්සේ කෙරෙහි අපමණ බැතියෙන් පුද පූජා කළ ශ්‍රද්ධාවෙන් අනුන රජකි. සිය දිගු කෙස් වැටිය කපා ඉන් මුස්නක් බැඳ දිනපතා දළදා කුටිය අමදින්නට රජු ක්‍රියා කළේය. තමන් සතු සියලු සම්පත් දළදා වහන්සේ උදෙසා පූජා කළ රජු දෛනික පුද පූජාවන්ටද නොපිරිහෙලා ඉටු කරමින් කටයුතු කළ රජු දළදා වහන්සේගේ කිසියම් ප්‍රාතිහාර්යයක් දකිනු මනාප විය. දළදා තේවාව බාරව සිටි නාහිමියන්ගේ අනුශාසනා ලබා ගනිමින් රජු සුවඳ පැන් ගල්වා රාජාභරණ පැළඳ දළදා සමිඳුන් වැඩහිඳිනා ගන්ධ කුටියට ඇතුළු වෙද්දී කුටිය සුදු බුදු රැසින්නේ කාලෝකව තිබුණු දුටුවේය. බුද්ධාලම්බන ප්‍රීතියෙන් ඔද්ද වැඩුණු රජ තමන් පැළඳ සිටි සියලු රන් රිදී ආභරණ ඒ මොහොතේම දළදා සමිඳුන්ට පූජා කළේය. දළදා වතුර කන්ද උඩරට අවසන් රජු ශ්‍රී වික්‍රම රාජසිංහයන් ඉංග්‍රීසි පාලකයන්ගේ ග්‍රහණයට ගැනීමත් සමග 1815 ඓතිහාසික මහා මළුවේදී අත්සන් තැබුණු උඩරට ගිවිසුමත් සමග නිල වශයෙන් රට ඉංග්‍රීසින්ගේ යටත් විජිතයක් බවට පත් වුණා. ගිවිසුම ප්‍රාකාරව ඉංග්‍රීසීන් කටයුතු නොකිරීම හේතුවෙන් උරණ වූ සිංහල නායකයන් 1818 දී දියත් කළ ඌව වෙල්ලස්ස කැරැල්ල මැඩ පවත්වා මහා ජන සංහාරයක් සිදු කළ ඉංග්‍රීසීහු එතැන් සිට වසර 10ක් දළදා පෙරහර හෝ දළදා පෙරහර පැවැත්වීමට ඉඩ නොදුන්හ. ඉංග්‍රීසි ආණ්ඩුකාරවරයාගේ නියෝගයක් ලෙසින් මේ ක්‍රියාත්මක වූයේ දළදා වහන්සේ කෙරෙහි සිංහල ජනතාව දැක් වූ අපමණ ගෞරවය සම්බන්ධ ඇති වූ කෝපයිනි. මේ නිසාම උඩරට වැසියෝ කල් ගෙවුවේ මහත් වූ දුක් දුම්නස් කන්දරාවක් දරාගෙනය. මෙම කාලය තුල වැසි නොමැතිව
මහා දුර්භික්ෂයන් නැතිවිය. ජනතාවයින් අපමණ පීඩාවට පත් වූහ. දළදා පෙරහර නොපැවැත්වීම මෙම ව්‍යසනයන්ට හේතු බව පෙන්වා දුන් රටවැසියෝ දළදා ප්‍රදර්ශනයක් හෝ දළදා පෙරහරක් පවත්වා මිස මෙම ව්‍යසනයෙන් ගැලවී යා නොහැකි බව ඉංග්‍රීසීන්ට පෙන්වා දුන්හ. ඊට පාලකයන් කන් නොදුන් කල ඔවුන් උද්ඝෝෂණ කරන්නට වූහ. අවසානයේ එඩ්වඩ් ප්‍රාන්ස් ආණ්ඩුකාරවරයා කිසිවක් කර කියාගත නොහැකිව 1828 මැයි මස 29 වන දිනට යෙදුණු විසක් පුර 15ක් පොහෝ දින දළදා ප්‍රදර්ශනයක් සමග පෙරහරක් පැවැත්වීමට අවසර දුන්නේය. මේ ඉංග්‍රීසි පාලනයට රට නතු වීමෙන් අනතුරුව පැවැත් වූ ප්‍රථම දළදා ප්‍රදර්ශනය විය. දළදා වහන්සේ ශ්‍රී දළදා මාලිගාවේ වැඩ සිටින මාලිගයෙන් මහමළුවට වැඩමවා පෙරහැර පැවැත්වීමත් සමග ධාරානිපාත වැසි ඇද වැටි මුළු නුවරම ජලයෙන් යට වූ බවත් ඉතිහාසයේ දැක්වී සිදී ගොස් තිබූ ගංගා ඇලදොල වැව් අමුණු සියල්ල ජලයෙන් පිරී ගොස් මහා ජලගඟක් බෝගම්බර වැවට පැමිණීමෙන් වැව පිටාර ගැලූ අතර එය දළදා වතුර නමින් ඉතිහාසයේ සඳහන්ව ඇත. මෙය දළදා වහන්සේගේ ආශ්චර්යවත් ප්‍රාතිහාර්යයක් බව ඉංග්‍රීසි පාලකයෝ පවා පිළිගත්හ. වර්ෂ 1998 ජනවාරි මස 25 වැනි දින උදෑසන කොටි ත්‍රස්තවාදීහු බෝම්බ ඇට වූ ලොරියක් ශ්‍රී දළදා මාලිගාවේ ප්‍රධාන වාහල් කඩ ඉදිරිපිට ගැටීමට සලස්වා පුපුරවා හැරීමෙන් මහා විනාශයක් සිදු වුණා. මහා වාහල් කඩ සඳකඩ පහන පත්තිරිප්පුව හේවිසි මණ්ඩපය ඇතුළු ශ්‍රී දළදා මැදුරේ අභ්‍යන්තර ස්ථාන රැසකට මෙම බෝම්බ ප්‍රහාරයෙන් දැඩි හානි වූ අතර දළදා වහන්සේට හානියක් සිදුකොට සිංහල ජනතාව ප්‍රකෝප කිරීම ත්‍රස්තවාදීන්ගේ අරමුණු වුණා. දළදා සමිඳුන් උදෙසා උදෑසන තේවා කටයුතු සිදු කිරීමේ සූදානමෙන් මහා සංඝරත්නය දළදා සමිඳුන් වැඩ සිටින කුටියේ රැඳී සිටියේදී මෙම බෝම්බය පුපුරා ගියා. අතර ශ්‍රී දළදා මාලිගාවේ සියලු ස්ථානවලට ඉන් බලපෑම් එල්ලුවත් දළදා හාමුදුරුවන් වැඩ සිටි ගන්ධ කුටියට අල්ප මාත්‍ර වූ හානියක් සිදු නොවීම සැමගේ විමතියට හේතුය. මෙවැනි උතුම් ප්‍රාතිහාර්ය පෑ වූ ඒ උතුම් දළදා වහන්සේ මේ වර්ෂයේ ඔබත් දැක බලාගෙන වැඳ පුදාගෙන ආධ්‍යාත්මික දියුණුවක් ලබන්නට සහ අනාගතයේ මුළු මහත් ලංකා දීපයම සශ්‍රීකත්වයෙන් පිරී තිරෙන්නට හැම කෙනෙක්ම ප්‍රාර්ථනා කරමු.